හායි කොහොමද? ඉතින් ඔන්න අලුත් වීඩියෝ එකක් අරන් ආවා ඔයාලා ගාවට. ඉතින් පහුගිය කාලෙදී මම Shein එකෙන් කරපු shopping haul videos ඔයගොල්ලන්ට දැම්මම ඔයගොල්ලෝ ගොඩක් ප්‍රශ්න අහලා තිබ්බා. කොහොමද මේ වෙබ්සයිට් එකෙන් ඕඩර් කරන්නේ? ඒ වගේම මේකේ shipping charges කොහොමද? ඒතක මේ දේවල් ගෙදරටම deliver කරනවද? කොහොමද අපි sizes බලාගන්නේ මේ ඇඳුම් වල? මේ වගේ ගොඩක් ප්‍රශ්න ඔයාලා මගෙන් අහලා තිබ්බා. ඉතින් මේ නිසාම මම හිතුවා කොහොමද Shein වෙබ්සයිට් එක හරහා අපි හරියට ඇනෝමක් කරන්න කියලා ඕගොල්ලෝව දැනුවත් කරන්න. එහෙනම් ගිහිල්ලා බලමු මොනවද මේ විස්තර කියලා. Shein වෙබ්සයිට් එක එහෙමත් නැත්නම් සමහර අය මේකට Shein කියලාත් කියනවා. ඉතින් මේ කම්පැනි එක ඇවිල්ලා Chinese කම්පැනි එකක්. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් මේ කම්පැනි එකේ තියෙන ඇඳුම්, ඒතකම සපත්තු, handbag, jewelry, sunglasses ඒ විතරක්ම නෙවෙයි. ඕගොල්ලන්ට මේ හරහා ගෙදරට කුස්සියට ඕන කරන පොඩි gadgets ಜಾති, ඒත් එක්කම එක අපේ ඇඳවල් වලට දාන ඇඳ ඇතිරිලි, cushion covers මේ වගේ ගොඩක් ලොකු රේන්ජ් එකක් මේ කම්පැනි එක හරහා අපිට මිලදී ගන්නට පුළුවන්. ඉතින් මේ දේවල් මිලදී ගන්න අපිට පුළුවන් ඒගොල්ලෝගේ වෙබ්සයිට් එක තෝරගන්න. එහෙමත් නැත්නම් Shein කියන ඇප් එක අපේ ෆෝන් එකට ඩවුන්ලෝඩ් කරගෙන මෙන්න මේ ඇප් එක හරහා වුණත් අපිට පුළුවන් මේගොල්ලෝගේ කම්පැනි එකේ තියෙන භාණ්ඩ මිලදී ගන්න. ඉතින් මම නම් සාමාන්‍යයෙන් පාවිච්චි කරන්නේ Shein එකේ එන මොබයිල් ඇප් එක. මොකද ඒක හරිම ලේසි. ෆෝන් එකේම තියෙන වෙලාවක ඉතින් ඕනම වෙලාවක මට කැමති දේවල් බලලා ඒවා ෆේවරිට්ස් වලට දාලා පස්සේ මම ඇනෝම් කරනකොට ඒ ෆේවරිට්ස් වලින් තෝරා අරගෙන මට ඇනෝම කරන්න හරිම ලේසි නිසා. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මෙන්න මේ ඇප් එක ඔයගොල්ලෝගේ ෆෝන් එකට ඩවුන්ලෝඩ් කරගන්න. එහෙම නැත්නම් ඔයගොල්ලන්ට පුළුවන් කලින් කිව්වා වගේ වෙබ්සයිට් එක හරහා වුණත් ඇනෝම් කරන්නට පුළුවන්. ඉතින් ඉස්සෙල්ලාම කරන්න ඕනේ මේ කම්පැනි එකේ ඔයගොල්ලෝ රෙජිස්ටර් වෙන එක. ඉතින් ඊමේල් ඇඩ්‍රස් එක දාලා ඔයගොල්ලන්ට පුළුවන් ඇප් එකේ හෝ වෙබ්සයිට් එකේ හෝ ඔයා රෙජිස්ටර් වෙන්න. ඉතින් මෙතනදී ඔයාට පුළුවන් ඔයාගේ ඇඩ්‍රස් එක, එතකම ඔයාගේ ඩෙලිවරි ඩීටේල්ස් මේ වගේ දේවල් ඇඩ් කරන්න පුළුවන්. ඊට පස්සේ ඔයා shopping කරන්න බලාපොරොත්තු වෙන දේ, t-shirts හරි ගවුමක් හරි මොනවා හරි ඔයා shopping කරන්න බලාපොරොත්තු වෙන දේ ඔයාට පුළුවන් මෙන්න මෙතන තියෙන search bar එකේ search කරන්න. ඉතින් මම අද බලන්න යන ටිකක් t-shirts, ඒකම slippers, jewelry මේ වගේ දේවල් ටිකක් තමයි මම හොයන්නේ. ඉතින් t-shirts ගැන බලද්දී උදාහරණයක් විදිහට මෙන්න මෙතන මම type කරනවා oversized t-shirts කියලා. ඉතින් oversized t-shirt කියලා කිව්වම මේ ආකාරයෙන් පල්ලෙහාට ඔයගොල්ලන්ට බලා ගන්නට පුළුවන් t-shirts වර්ග එක තියෙන designs ಜಾති එනවා. ඉතින් මෙතනින් ඔයාට කැමති item එක select කරලා ඔයගොල්ලන්ට පුළුවන් පල්ලෙහාට යනකොට මෙන්න මේ විදිහට size guide කියලා දෙයක් තියෙනවා. ඉතින් size guide එක click කරලා ඔයගොල්ලන්ට පුළුවන් මේකේ centimeters සහ inches වලින් දෙකෙන්ම තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට inches කියන එක click කරගන්නවා නම් මට නම් ලේසි inches වලින් click කරගෙන ඒකෙන් size guide එකක් ගන්න එක. නැත්නම් ඔයගොල්ලන්ට centimeters වලින් නම් ඔයාගේ measurements අරගෙන තියෙන්නේ ඒ හරහා ඔයාට තෝරගන්න පුළුවන් ඔයාට ගැළපෙන size එක මොකක්ද කියලා. දැන් උදාහරණයක් විදිහට ගත්තොත් එහෙම දැන් අපිට ඕන කරන ඇඳුමේ ස්ටයිල් එක අනුව තමයි අපි size එක decide කරන්න ඕනේ. ඉතින් මම අද තෝරගන්නේ ටිකක් oversized t-shirt එකක්නේ. එතකොට මම සාමාන්‍යයෙන් inches වලින් ගත්තම මම bust area එක මගේ bust size එක වෙන්නේ 41 inches. ඒ වෙලේ bra එක ඇඳලා ඉවර කරාට පස්සේ ඉතින් එතකොට oversized වෙනකොට සාමාන්‍යයෙන් 45 inches වලට වඩා වැඩි වෙන්නට ඕනේ. ඒ වෙලේ style එකේ හැටි. ඉතින් එතකොට මට ගැලපෙන size එක වෙන්නේ medium කියන size එක මේ chart එකට අනුව. ඉතින් මම එතකොට මෙන්න මේ ආකාරයට ඒකෙන් මට ඕන කරන size එක idea එක අරගෙන ඊළඟට මම යනවා නැවතත් කලින් page එකට. ඒ ගිහිල්ලා මට පුළුවන් මගේ size එක select කරන්න. ඉතින් මෙතනදී තවත් different colors තියෙනවා නම් මේ pattern එකෙම ඔයාට මෙතනදී color එක choose කරන්නත් පුළුවන්. ඊට පස්සේ මේ ටික choose කරපු හැටියෙම මේක cart එකට මම නම් සාමාන්‍යයෙන් දාන්නේ නැහැ. මම කරන්නේ මෙතනින් චුට්ටක් පල්ලෙහාට යනකොට ඔයගොල්ලන්ට පේනවා reviews කියලා මේ section එකක් තියෙනවා. ඉතින් මම ගිහිල්ලා පුළුවන් තරම් review section එකේ තියෙන pictures ඒත් එක්කම තියෙන comments කියවලා බලනවා මේකේ quality එක ගැන මේක කලින් purchase කරපු කට්ටිය මොනවද කියලා තියෙන්නේ කියලා. මොකද සමහර වෙලාවල් වල තියෙනවා Shein එකේ සමහර ඇඳුම් පින්තූර වලින් හරිම ලස්සනට තිබ්බට customer reviews ගිහිල්ලා කියවලා බලද්දි ගොඩක් දෙනෙක් comment කරනවා අනේ මේකේ තියෙන quality එක හරිම low quality product එකක් කියලා. ඉතින් මේ නිසා reviews කියවන එක ඉතාමත්ම වැදගත්.
ඉතින් රිවිව්ස් උත් හොඳට තිබ්බොත් තමයි මම අනිවාර්යෙන්ම මේ අයිටම් එක මගේ ෆේවරිට් එකක් කරන්නේ හරි නැත්නම් කාට් එකට දාන්න. ඉතින් ෆේවරිට් එකක් කරන්න ඕන නම් ඔයාලට පුළුවන් මෙන්න මේ පල්ලෙහෙන් තියෙන හાર્ට් බටන් එක ක්ලික් කරන්න. එහෙම නැත්නම් ඔයාලට කෙලින්ම පුළුවන් මේක කාට් එකට. ඉතින් මේ විදිහම තමයි ඔයා ෂූස් සිලෙක්ට් කරනවා නම් ඉතින් ඊළඟට බලමු මම ස්ලිපර් එකක් සිලෙක්ට් කරන්නයි යන්නේ. ස්ලිපර් සිලෙක්ට් කරනකොටත් ඒ විදිහම තමයි තමන් කැමති ඩිසයින් එක තෝරාගෙන ඉතින් තමන්ගේ ස්ලිපර් සයිස් එක හරියට චූස් කරලා බලලා නැවතත් අර කලින් කිව්වා වගේම කලර් එක සිලෙක්ට් කරලා පල්ලෙහාට ගිහලා රිවිව්ස් කියවන්න අමතක කරන්න එපා. ඉතින් මෙන්න මේ විදිහට ඔයාට පුළුවන් ඔයා කැමති ඕනම item එකක් search කරලා බලලා විවිධ designs තියෙනවා ගොඩාක්. ඉතින් මේ දේවල් එක online shopping කරන්න පුළුවන්. ඉතින් අනිවාර්යයෙන්ම තමන් size guide එක check කරන්න, ඒ වගේම reviews check කරන්න. එතකොට ඔයාට low quality product එකක් මිලදී ගන්නේ නැතුව හොඳ high quality products මිලදී ගන්නට පුළුවන් වෙනවා. ඊළඟට ඔයා කැමති items ටික ඔයා select කරගෙන cart එකට එකතු කරගත්තට පස්සේ මෙන්න මේ විදිහට cart එකට ගිහිල්ලා click කරාම ඔයාට බලා ගන්න පුළුවන් ඔයා select කරපු items ප්‍රමාණය සහ ඔයා කොච්චරක් totally ගෙවන්න ඕනේද කියලා. සාමාන්‍යයෙන් $50 කට වඩා ඔයා වැඩි මුදලකින් අගයකින් තියෙන ඕඩර් එකක් නම් ඇනෝම් කරන්නේ ඔයාට ඩිලිවරි ෆ්‍රී විදියට හම්බ වෙනවා. ඉතින් මෙච්චර කාලයකට මම ඕඩර් කරලා තියෙන ගොඩාක් ඕඩර්ස් $50ට වඩා අනිවාර්යයෙන්ම වැඩි ඕඩර්ස් තමයි මම ඕඩර් කරලා තියෙන්නේ. ඒ නිසා කවදාකත්ම මට shipping charges නම් ගෙවන්න උනේ නැහැ. හැබැයි $50ට වඩා අඩුවෙන් ඔයා ගන්නවා නම් අනිවාර්යයෙන්ම shipping charge එකකුත් මේකට ඇඩ් වෙනවා. එතනදී ඔයා මේ එකේදීම පල්ලෙහා ඔයාට බලා ගන්න පුළුවන්. එහෙම shipping charge එකක් ඇඩ් වෙනවා නම් කොච්චරක්ද කියන එකත් ඔයගොල්ලන්ට බලා ගන්නට පුළුවන්. ඊළඟ ස්ටෙප් එක විදිහට තියෙන්නේ මේ ඕඩර් එක ප්ලේස් කරන එක. දැන් ඔයාට පුළුවන් මේක ඕඩර් එක මෙතනින් එහාට ප්‍රොසීඩ් කරන්න. මෙතනදී ඔයාට ෆයිනල් බිල් එකේදී ෆයිනල් බිල් එක අඩු කරගන්නත් විදි කිහිපයක් තියෙනවා. විශේෂයෙන්ම මෙන්න මේ Shein එකෙන් හඳුන්වලා දෙනවා සැරින් සැරේ අපිට කූපන්ස් තියෙනවා. සමහරවල්ලාට 10%, 5%, 15%, 20 වගේ අපිට ඔෆ් රේට්ස් ගන්න පුළුවන්. එහෙමත් නැත්නම් $5, 10, 15 වගේ ඔෆ් අපිට කූපන්ස් හම්බ වෙනවා. ඉතින් මේ වගේ විවිධ කූපන්ස් උත් අපිට හම්බ වෙනවා. ඉතින් ඔයාට පුළුවන් මෙන්න මෙතනට ගිහිල්ලා ඔයාට ලැබිලා තියෙන කූපන්ස් බලලා ඒ කූපන් වලින් මොන හරි එකක් පාවිච්චි කරලා ඔයාගේ ෆයිනල් බිල් එකේ තියෙන ටෝටල් අගය අඩු කරගන්න. මීට අමතරව තවත් ඔයාට බිල් එක අඩු කරගන්න පුළුවන් දෙයක් තමයි Shein points. ඉතින් දවස ගානේ ඔයා මේ ඇප් එකට ගිහිල්ලා check in වුණොතින් එහෙම මෙන්න මෙතනට ගිහිල්ලා ක්ලික් කරලා මෙන්න මේ තියෙන icon එකත් ක්ලික් කරොතින් එහෙම මෙන්න මේ වගේ දවස ගානේ ඔයාට points එකතු කරගන්න පුළුවන් වෙනවා. ඉතින් මේ points උත් ඔයාට final bill එකේදී deduct කරගන්න පුළුවන් වෙනවා. ඉතින් එතකොට ඔයාට සමහර වෙලාවල් වලට මම නම් ඇත්තටම $25ක් විතර ප්‍රමාණයක් වුණත් අඩු කරගෙන තියෙනවා ওই points සහ coupons දෙකම පාවිච්චි කරලා. ඉතින් ඇත්තට මේක ලොකු ගාණක්. ඉතින් ඒ වගේ ඔයගොල්ලන්ට වාසි ප්‍රයෝජන ලබා ගන්නට පුළුවන්. ඊට පස්සේ තියෙන ඔයාගේ card details දාලා මේ payment එක proceed කරන එක. ඉතින් මේ order එක place කරාට පස්සේ ඔයාගේ account එකෙන් කැපෙන්නේ dollar rate එක අනුව. ඒ කියන්නේ එදා දවසේ dollar rate එක අනුව තමයි ඔයාගේ ඒ amount එක කැපෙන්නේ ඔයාගේ card එකෙන්. ඊට අමතරව මේ දේවල් අනිවාර්යෙන් ඔයා order එක place කරාට පස්සේ සති දෙකක කාලයක් ඇතුළතදී මේ දේවල් ඔයාගේ ගෙදරටම deliver කරනවා. ඉතින් ඊළඟට අපි කතා කරොත් එම custom ගැන එහෙම නැත්නම් tax එක ගැන කතා කරොත් එහෙම ගොඩක් වෙලාවට custom එක through වෙනකොට රුපියල් 15000ට වඩා වැඩි දේවල් වලට ඇනෝම් වලට ටැක්ස් එකක් ගහනවා. එතකොට ගොඩක් වෙලාවට මට නම් උපරිම ඇවිල්ලා තියෙන්නේ රුපියල් 3000 ගාණක් වගේ ප්‍රමාණයක් තමයි උපරිම ටැක්ස් එක වැදිලා තියෙන්නේ. මම සාමාන්‍යයෙන් ඩොලර් 200කට විතර කිට්ටු වෙන්න මම ඕඩර් කරලත් මට හම්බ වෙන්නේ අර වගේ ටැක්ස් එකක්. ඉතින් තමන් ඕඩර් කරන දේවල් සහ තමන් ඕඩර් කරන අගය අනුව තමයි ඒක ඩිසයිඩ් වෙන්නේ. මට එහෙම කියන්න හරි අමාරුයි කොහොමද මේක හරියටම ටැක්ස් එක කැල්කියුලේට් වෙන්නේ කියලා. ඉතින් මේ කොහොම වුණත් ඕගොල්ලන්ට මේ දේවල් ගෙදරටම ඩිලිවර් වෙනවා. ඉතින් ගෙදරටම ඩිලිවර් කරන දවසට තමයි ඔයාට මේ ටැක්ස් එකේ ප්‍රමාණය ඒ කුරියර් එකට ගෙවන්න තියෙන්නේ. ඉතින් මේ වගේ ඉතාමත්ම ලේසි පහසු විදියකට shopping කරන්න පුළුවන් shopping experience එකක් ගන්න පුළුවන් website එකක් තමයි Shein කියලා කියන්නේ. ඉතින් පුද්ගලිකව මම ගොඩාක් ආස කරන page එකක් ඒත් එක්කම ගොඩාක් unique designs තියෙනවා. ගොඩාක් designs තියෙනවා. ගොඩාක් જાතිය designs තියෙනවා. ඒකට තමන්ට කැමති තමන්ගේ style එක අනුව දේවල් අපිට තෝරගන්න පුළුවන්. අනිත් එක අපි හරියට බලලා ගන්නවා නම් මම කලින් කිව්වා වගේ අපි හරියට quality එක බලලා ගන්නවා නම් ඇත්තටම අපිව low quality දේවල් අරගෙන අපිට පසුතැවෙන්න සිද්ධ වෙන්නේ නැහැ. ඉතින් මම නම් ඇත්තටම මම මෙච්චර කාල අරගෙන තියෙන products වලින් මට එහෙම low quality කියලා හම්බුනේ items දෙක තුනක් විතරයි. ඒවත් ඇත්තටම බැලුවොත් මම ගොඩාක් බලන්න නැතුව ගත්ත items තමයි මට එහෙම උනේ. ඒ අරනකොට මම හරියටම බලලා ගත්ත ඒවා ඇත්තටම high quality ඉතාමත් මම ගොඩාක් ආස වෙච්ච products තමයි මට හම්බුනේ.
ඉතින් මං හිතනවා ඔයගොල්ලෝ අහපු හැම ප්‍රශ්නකටම වගේ පිළිතුරු ලැබෙන්න ඇති කියලා. ඉතින් මං හිතනවා මේ වීඩියෝ එක ආසාවෙන් බලන්න ඇති කියලා. ඉතින් අනිවාර්යයෙන්ම තාමත් channel එක subscribe කරලා නැත්නම් ඔන්න දැන් මම channel එක subscribe කරන්න අමතක කරන්න එපා. එහෙනම් අපි අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු. bye.